हाई भवन इला मोटर्स यूट्यूब चानल को आदर पीलो आप लंका मेते कथा नौकरू अलुत्म वाहन अपनी त्री वील पीलिंदा इतर बेटे अवसान विन चली यूट्यूब समग ओ अतर आप मुलिम कथा करें त्री वील के मुलिम प्रधान अंग एंजिन पील बंद मुलिम कथा करें मेक त्री वील मेक वैखांडे त्री वील कर्तम अतर वैखांडे त्रिवील गतम अद लंकावे अतर मार्केट के गुडा प्रसिद्ध यानी मार्केट का तीन वाहन मे वैखांडे वाहन आपे बलम एंजिन के विस्तर पीने वाले एक सर्विस का करण युत मनोद सर्विस के दी आप बलियुत कारण मनोद ये पील बंद आप कथा करमु अतर मेक तनि प्लग तीन वाहन अतमें तनि प्लगमें मे वैकांड एंजिन के संबंध इलाने सामान अणि त्रिविल सामान काबलेटरी विद्यट तीयनवा अभी मेह एपील ट्रेक मेतन बलव त्रिविल एंजिन उड़ीन त्री एपील ट्रेक सीनवा एपील ट्रे सर्विस खाले अभी अतम किलोमीटर तुंदास पंची हारदाह क्यान कोट त्रिविल सर्विस कलयुत मुकद अभी दान कोटा ओइल गियर ऑयल थिकनेस बलिए एपील ट्रे सामान्य सर्विस वार तुनक दिवागे चेंज कल इट अमतरव किलोमीटर विशिदाह वगे दुवला इस्पा प्लग अनिवार्यम चेंज कल मुकद इस्पा प्लग चेंज करती उनोत इंधन दहाने इंधन दहाने खरीट सिद्धवेन्न हिम उनोतिंग एक त्रिविल के अदीम हो रवीम वगे दीवाल गुडा बलपानवा ये वगेम तमाइ अभी सर्विस का काले दे हों मत गतियुत कारण तमाइ ऑयल पील रेख पील बंदवा मित्र सवीलाते हैं ऑयल पील रेख अनिवार्यम अद मगटे एक वर्गे पील तीयनवा नमू कंपनी कंपनी निकुत करना ऑयल पील रेख दमियुत मुकदे विलंद पोले अद लोकल बट गोडा तीनवा ये वही गोडा दुरट अपीट ऑयल पील्टर मगिन केरे ऑयल पिरीसी दुईमा ये पिरीसी दुईमा खरियट वेन्न सामान्य अद विलंद पोले तीन लोकल पील्टर वलिन एनिसा अतरम ओरिजिनल ऑयल पील्टर दमियुत ऑयल चेंज है मुकद ऑयल मत तमाइ मे एंजिन के क्रियाकारी गोडा दुरट रंधा पावती हरियट ऑयल पिरीसी दुईमा पेरीमक सिदूने नत्तां अपे एंजिन के अने सैम देखट में क्या बेयरिंग वलट मूलिक बलपानवा ऑयल हरियट पेरीमक सिदूने नत्तां एवगेम अभी मेहि गियर ऑयल फिल्म अथवात दैनगति कारण तमाइ क्या हरियट सर्विस है लेवल के मट्टमटे क्या ऑयल गियर ऑयल दमियुत मेक एंजिन ऑयल हा गियर ऑयल के वेंगम ऑयल तम दिखा भावितकरा मे अभी दमे तीन एंजिन गियर ऑयल लेवल एक नट्ट कदम अभी इतनी हेमदयाकम सर्विस विन आकार अभी एक धनम लभागत मुकद त्रिवील का अद लंका व्यतम गुडा दुरट अभी आवश्यक मम भी मंग हेमदयाकम वगेम क्या अभी हायरिंग करा අපිට අවශ්‍ය හැම දෙයකටම මේක ගොඩාක් දුරට ලංකාවේ තියෙන සුපිරි පාරවල් වල නෙමෙයි අතුරු පාරවල් වලත් යන වාහනයක් තමයි. ඒ නිසා මගදී යම් කිසි අනතුරක්, ඒ කියන්නේ හදිසි ආපදාවක් වුණොත් සාමාන්‍ය මූලික දැනීමක් අපිට තිබිය යුතුයි. අනිත් දේ තමයි අපි බැලිය යුත්තේ කිලෝමීටර 3500කින් පමණ සර්විස් කරනකොට මෙහි තිබෙන ඇක්සල් දෙක, ඒ කියන්නේ දෙපැත්තට ඇක්සල් දෙකක් සවි වෙනවා. මේ ඇක්සල් වලට සම්බන්ධ වෙච්ච මේ බූට්, රබර් බූට් डैमेज मकला बला अनिवार्यम ऐन अनिवार्यम किलोमीटर विसदा हक विसपंद हक वगैदा मे बूट ऐनकोट गुडा दुरा रत्नाट पास मे रबर एक विशाल विमा के निजा अनिवार्यम किलोमीटर विसपा विसपंद हकवागे अभी मेवा आलूचीन चेंज कल इट आमतर सर्विस खाली अनिवार्यम मे ओपन कर ला मे एक्सल देखा हाकट गल मे अतुत तिबेन रबर यानी रबर कोट के अलिवागे තියෙනවා රවුම් ඒවා අනිවාර්යෙන්ම අයින් කළා නැවතත් අලුතෙන් ග්‍රීස් දමලා ඒ කියන්නේ අලුත් ග්‍රීස් දාලා ඒ රබර් කෑලි අලුතෙන් දාලා දෙපැත්තට ඒ විදිහට මේ බූට් දාලා අනිවාර්යෙන්ම
සවි කළ යුතුයි. මොකද ග්‍රීස් අලුතෙන්ම අනිවාර්යයෙන්ම කිලෝමීටර් 3500ක් වගේ දුවලා සර්විස් එකක් කාලෙදී අලුතෙන්ම දමන්න ඕනේ. මොකද නැත්තම් අපේ මේ ඇක්සල් වල රඳාපවැත්ම කියන්නේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් විදියට සකසාගත යුතුයි. මොකද නැත්තම් මේ ඇක්සලරේටර් ගොඩාක් දුරට අපි සාමාන්‍යයෙන් ගමන් වාර යනකොට ලංකාවේ පාරවලට ගොඩාක් දුරට මේව බලපානවා නැත්තම් ඩැමේජ් වෙන්න පුළුවන්. හොඳයි අපි මේ ළඟට බලමු ඉදිරිපසෙ කියන්නේ මීටර බෝඩ් එක දිහා. අපිට මීටර බෝඩ් එක දිහා බලපුවම බලා ගන්න පුළුවන් වම්පස ඉදිරිපසින් තියෙනවා ඒ කියන්නේ කිලෝමීටර ගන්න අපිට බලා ගන්න මීටරේ ඒ කියන්නේ ස්පීඩෝමීටරේ වැඩ කරන තැන. දකුණු පස බලපුවම ඉදිරිපස පේනවා අපිට ස්විච් එක ඔන් කරාම බැටරි චාර්ජින් බල්බ් එක හා නියුට්‍රල් බල්බ් එක පෙන්නනවා. මේ වයිකාණ්ඩේ ත්‍රිවිලයක් ගනිපුවම මීට අලුත් තත්ත්වයේ ආපු නවීකරණය වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ෆොයිල් මීටරේ අමතර ඇවිල්ලා තියෙනවා. ඒක අලුත් වාහනවල බලා ගන්න පුළුවන්. මේක වයිකාණ්ඩේ ත්‍රිවිලයක් නිසා ඒක නැහැ. වම්පත හෑන්ඩල් එක බලපුවම අපිට ක්ලච් කේබල් ඒ කියන්නේ ක්ලච් එක හා ගියර් චේන්ජ් කරන විදිය තියෙනවා. මෙතන කේබල් තුනක් සවි වෙනවා. ඒ කියන්නේ ගියර් සම්බන්ධව කේබල් දෙකක් හා ක්ලච් කේබල්. අපි කිලෝමීටර් 3500කින් සර්විස් එක කාලෙදී අනිවාර්යයෙන්ම සර්විස් එකේදී මේ කේබල් තුන ඔයිල් කරගත යුතුයි. මොකද අපි සාමාන්‍යයෙන් වැහි වතුරකට වගේ අහුනොත් මේ කේබල් ගොඩාක් දුරට මලකඩ කන්න පුළුවන්. ඒ නිසා අපි මතක තියාගන්න ඕනේ සර්විස් එකේදී මේ කේබල් තුන ඕපන් කරලා එතනින්ම ඒක ඔයිල් කරගන්න ඕන. දකුණු පස බලපුවම ගොඩාක් දුරට අපිට කේබල් වලට සවි වෙන්නේ ඇස්ලිටර් කේබල් විතරයි. ඒ කේබලයත් ඒ කිලෝමීටර් 3500න් සර්විස් කරන විට අනිවාර්යයෙන්ම ඔයිල් කරගත යුතුයි. මොකද ඇත්තටම අපි අනතුරු වලට මගදි මුහුණ පෑවොතින් මේ කේබල් හිරවීමක් වගේ වෙලා කේබලයක් කැඩෙන්න බලනවා. එහෙම කැඩෙන්න වුණොත් අපිට ගොඩාක් දුරට කරදරවලට මුහුණ පාන්න පුළුවන්. ඒ කියන්නේ රැයක බිමක ගමනක් ගියොත් හයර් කරන අවස්ථාවකදී හෝ නැමෙජ්ජක් වුණොත් අපිට සාමාන්‍ය විශාල පාඩුවක් වෙන්න පුළුවන්. ඒ නිසා සමහර විට අපිට කේබලයක් ගන්න පුළුවන් නැති අවස්ථා වෙන්න පුළුවන්. ඒ නිසා සර්විස් එකක් කාලයකදී අපි අනිවාර්යයෙන්ම මේ කොයිල් කරගෙන තියාගත්තොතින් අපිට ඒ සම්බන්ධව කිසිම ප්‍රශ්නයකට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒ දේවල් ගැනත් අපි හොඳටම දැනගත යුතුයි. ඒ වගේම තමයි අපි බලමු මෙහි ඇති බ්‍රේක් පද්ධතිය ගැන. ඇත්තටම ජපන් වෙහිකල් එක මාස්ටර් පම්ප් එකක් හා සමානවම තමයි මෙහි මාස්ටර් පම්ප් එක සවි වෙලා තියෙන්නේ. අපි ගත්තොත් මේ මාස්ටර් පම්ප් එකෙන් මේ පැටල් එකෙන් ප්‍රෙෂර් එන බ්‍රේක් ඔයිල් එක ලයින් එකක් මගින් පිටුපස රෝද දෙකටත් වෙනම තවත් ලයින් එකක් මගින් ඉදිරිපස රෝදයටත් තමයි ගමන් කරන්නේ. ඒ මගින් තමයි පිටුපසත් ඉදිරිපසත් සිලින්ඩර් ප්‍රෙස් කිරීම මගින් අපිට බ්‍රේක් ලබා දෙන කියන්නේ වාහනය නතර කරගන්න අවශ්‍ය රෝදවල කැරකීම අඩු කරන්නේ ඒ මගින් තමයි. ඉතින් ඔය වගේ වැදගත් කාරණා තමයි අපිට ඇත්තටම ත්‍රිවිල් එකක් සම්බන්ධව ඒ කියන්නේ පාවිච්චියේදී තමන් දැනගත යුතු කරුණු කියන්න තියෙන්නේ. ඇත්තටම ගොඩාක් විස්තරයක් ත්‍රිවිල් සම්බන්ධව කියන්න නැහැ. නමුත් ඉදිරියේදී අදට ලංකාවේ පාවිච්චි වෙන වාහන සම්බන්ධව මෙකැනිකල් තියරි පිළිබඳව අපි ඉදිරියේදී ගොඩාක් විස්තර ඔබට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. දිගටම ඔබ රැඳී ඉන්න නිල්ලලා මොටර්ස් YouTube channel එක subscribe කරන්න.